හෙලෝ ගයිස්, කොහොමද ඔයගොල්ලන්ට? ඔය දැක්කනේ ඔයගොල්ලෝ මුලින්ම අපිට හදන්න තියෙන ලෝගෝ එක අද රේබ් ලව් කියන ඔය ක්ලෝතින් ෂොප් එකේ ලෝගෝ නේම් එක තමයි අපිට කරන්න තියෙන්නේ. ලොකු සයිස් එකකින් තමයි ඒ කස්ටමර් රික්වෙස්ට් කරේ. ඒ කියන්නේ අකුරු ටික අඩියයි අඩි 6. එතකොට එයාගොල්ලන්ගේ R logo එක අඩි දෙකයි අඩි දෙක කියන සයිස් එකට. ඉතින් මං ඔය විදිහට වැඩේ පටන් ගත්තා කරන්න. මේ කස්ටමර් තව තැනකින් ඇහුවම කියලා තියෙනවා නියොන් කරන්න එපා, ඒක හොඳ නෑ, ඒවා කැතයි. මං හිතන්නේ ඒගොල්ලොන් ඒ නියොන් කන්සෙප්ට් එක හදන්නේ නෑ, ඒගොල්ලෝ වෙන මොඩල් එකක් හදන කට්ටියක්. මං කියන්නේ දැන් මෙහෙම ඒම හොඳ නෑ, තව කෙනෙක්ගේ රස්සාව බාල්දු කරන එක ඒක වැරදි වැඩ. මොකද අන්තිමට දැන් ඒ අර නරක හිත තියෙන මනුස්සයාට නෙමෙයි අන්තිමට වැඩේ ආවේ මටම තමයි. මට මේක කියන්න ඕන උනේ එහෙම තමන්ගේ රස්සාව තමන් ප්‍රමෝට් කරන්න, තව රස්සාවක් ජජ් කරන්න යන්න එපා. ඒක තමන්ටම තමයි හොඳ නැත්තේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ෆයිනල් ලුක් එක ආවේ. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඔයගොල්ලන්ටත් ඉස්සරහදී නියොන් සයින් බෝඩ් එකක් හදාගන්න තියෙනවා නම් මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපි ෆලෝ කරලා තියාගන්න. එහෙනම් අපි ගිහින් එන්නම්, බයි.